ඉතින් මේ ලැබුවා වූ සිංහල දෙමළ අලුත් අවුරුද්ද ඔයාලා හැමෝගෙම සියලු සුබ සිහින යථාර්ථයක් වෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද ඔන්න සුපිරිම වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ආයුබෝවන් කියලා පිළිගන්නවා සිංහල ටෙක් ගයිඩ් YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි බලමු හච් සිම් තියෙන අයට රුපියල් 5ක් වියදම් කරලා ඔන්න ඔයාලට පුළුවන්කම තියෙනවා GB 50ක් දක්වා ඩේටා දිනා ගන්න. ඉතින් මේ ඔෆර් එක කොහොමද ගන්න කියන එක බලමු මේ වීඩියෝ එකෙන්. ඉතින් මේ වැඩේ කරගන්න ඔයාලට හච් සෙල්ෆ් කෙයාර් ඇප් එක ඕන කරනවා. ඉතින් සෙල්ෆ් කෙයාර් ඇප් එක ඔයාලට Play Store එකෙන් එහෙම නැත්නම් App Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මං මේ ඇප් එක ඕපන් කරගෙන තියෙන්නේ. දැන් ඊට පස්සේ ඔයාලට පල්ලෙහාන් බලා ගන්න පුළුවන් My Offers කියන සෙක්ෂන් එක. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඉතින් ඒක උඩ ක්ලික් කරාම ඔයාලට මෙතන එක බැනර් එකක් බලා ගන්න පුළුවන් වෙයි. Stand a chance to win up to 5 මේ 50 GB කියලා. හරි. මෙතෙන්දී ඔයාලට පේනවා රුපියල් 5ක් වියදම් කරලා ඔන්න ඔයාලට මේ GB 50ක් වෙනකල් ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේක උඩ ක්ලික් කරලා ඇක්ටිව් කරගන්න. අනිවාර්යයෙන් මතක තියාගන්න මෙතෙන්දී ඔයාලගේ රුපියල් 5ක ඇකවුන්ට් බැලන්ස් එකක් අඩුම තියෙන්න ඕන මේක ඇක්ටිව් කරගන්න. ඉතින් මෙතන yes දුන්නාම ඔයාලට මේ පැකේජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාලා මතක තියාගන්න GB 50ක් වෙනකල් කියන්නේ GB 50ක්ම හම්බ වෙනවා කියන එක නෙමෙයි. ඒක ඩිපෙන්ඩ් වෙනවා ඒ අවස්ථාව අනුව. ඉතින් බලමු මට කීයක් හම්බ වෙයිද කියලා මෙතෙන්දී. ඉතින් ඔයාලට පේනවා මට මෙතෙන්දී බෝනස් ඩේටා GB 5ක් හම්බ වෙලා තියෙනවා. ඉතින් රුපියල් 5ට GB 5ක් ඇත්තටම පට්ට වටිනවා. ඉතින් ඔයාලා GB 5ක් හම්බ වෙනවා මේකත් හරහා. ඉතින් ඒ වගේ සමහරට ඔයාලා GB 50ක් හම්බ වෙන්නත් පුළුවන්. ගොඩක් දුරට මේ වගේ GB 5ක් එහෙම නැත්නම් GB 10ක් ඒ වගේ පොඩි ඩේටා ගානක් තමයි ගොඩක් දුරට හම්බෙන්නේ මේ වගේ පැකේජ් වලින්. ඒ වුණාට රුපියල් 5කට ඔයාලා try කරලා බලන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්, ඒ වගේම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලාත් ප්‍රාර්ථනා කරනවා.